ඉතින් ඔයා මේ වෙද්දිත් මගේ channel එක subscribe කරලා ඉන්න කෙනෙක් නම් ඔයාට මතක ඇති මම මීට කලින් කරපු වීඩියෝ එක. ඉතින් ඔයා තාමත් ඒක බලලා නැත්නම් මෙතන උඩ YouTube card එකක් දානවා. ඉතින් ඒ YouTube card එකේ තියෙන වීඩියෝ එකේදී මම ඔයගොල්ලොත් එක්ක unbox කරලා අන්නර පිටිපස්සෙන් පේන silver play button එක. ඉතින් එතනදී මම කිව්වා මම subscribers ලා ලක්ෂයක් achieve කළා වගේ. YouTube එකේ මේ වෙද්දි ඉන්න සහ අලුතෙන් එන upcoming YouTubers ලා සහ ඕනිම YouTuber කෙනෙක්ට උදව් කරන්න මට පුළුවන් ප්‍රමාණයෙන් උදව් කරන්න මම ලෑස්තියි. ඒ වගේම ඒගොල්ලොත් එක්ක එකතු වෙලා වැඩ කරන්න මම ලෑස්තියි කියලා. ඉතින් එතනදී මම ඔයගොල්ලන්ට පොරොන්දුත් වුණා මම live stream එකක් අරගෙන එන්නම් කියලා. දැනට YouTube එකේ ඉන්න YouTubers ලට එතනදී ඔයගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා ඔයගොල්ලන්ගේ channel එකේ link එක දාන්න chat එකට. ඉතින් එතනදී මම ඔයාගේ channel එකට ගිහිල්ලා channel එක review කරනවා. ඒකෙන් ඔයාට යම්කිසි උදව්වක් වෙයි කියලා. ඉතින් ඒත් එක්කම මම තව video series එකක් පටන් ගන්න ඕනේ කියලා තීරණය කළා. ඉතින් ඒ series එකේදී මම හැම මාසයකටම සැරයක් අලුතෙන් එන channel 5ක් විතර අලුතෙන් එන නෙමෙයි මම සාමාන්‍යයෙන් මගේ subscriber list එකේ තියෙන මම බලන මට අලුතෙන් හම්බ වෙන හොඳයි කියලා හිතන channel 5 මම වීඩියෝ එකක් විදිහට ඔයගොල්ලන්ට අරගෙන එනවා කියලා. ඉතින් අද මේ අරගෙන එන්න හදන්නේ ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ ස්පොන්සර් කෙනෙක්ගේ චූටි මැසේජ් එකක් බලලා එමු. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්. ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් purchase කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක active කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක active කරගන්න. ඉතින් මේ වීඩියෝ එකේ පළවෙනි channel එක විදිහට මම තෝරගත්තේ Creative Art LK කියන channel එක. ඉතින් මේක මගේ subscribe list එකේ උඩින්ම තියෙන channel එකක්. ඒ වගේම මම නිතර videos බලන channel එකක්. ඉතින් මේ channel එක මම විශේෂයෙන්ම තෝරගන්න හේතුව තමයි subscribers ලා 75000කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ලක්ෂයට තව චුට්ට දුරයි යට යන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ගිහලා subscribe කරලා support එක දෙන්න. ඉතින් මේ support එක දෙන්න විතරක් නෙමෙයි මේ channel එක subscribe කරනවා කියලා කියන්නේ ඔයාට බොහොම සරල සිංහලෙන් video editing ඒ වගේම ඔයාට ඕනෙ වෙන ගොඩක් දේවල් Premiere Pro එක වැඩ කරන්නේ කොහොමද, DaVinci Resolve එක වැඩ කරන්නේ කොහොමද වගේ ගොඩක් educational content තියෙනවා. සහ මගේ videos වලට මම ගොඩක් උදව් කරගන්න channel එකක් තමයි මේ Creative Art LK කියලා. කියන්නේ ඉතින් මමත් Premiere Pro වල දන්නේ නැති දෙයක් තිබ්බොත් අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාවට Creative Art LK එකේ ගිහිල්ලා බලනවා. අනිවාර්යයෙන්ම මට support කරන්න වීඩියෝ එකක් Creative Art LK එකේ ගොඩක් වෙලාවට මට හොයාගන්න පුළුවන්. ඉතින් ඒකින්ද පළවෙනි description එකේ link එක තියෙනවා. අනිවාර්යයෙන්ම subscribe කරන්න එක. ඉතින් මම දෙවෙනි channel එක විදිහට මේ වීඩියෝ එකට තෝරගත්තේ Nimas Creations කියන channel එක. ඒක link එකත් පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් ඒ channel එක ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ ගෑන් ළමයින්ට. ඉතින් ඒකෙදි කතා කරනවා ගෑන් ළමයින්ට ගෙදර ඉඳන් business එකක් පටන් ගන්න මොනවද කරන්න පුළුවන්. ඒ වගේම ඔයා මහන්න ඉගෙන ගන්න කැමති නම් මෙන්න මේක මහන්නේ කොහොමද? මෙන්න මේ වගේ එකක් මහන්නේ කොහොමද? එහෙම නැත්නම් ඔයා බෑග් හදන්න කැමති නම් බෑග් එකක් හදාගන්නේ කොහොමද වගේ ගෑන් ළමයින්ට ගොඩක් වෙලාවට වැදගත් වෙන පිරිළමයි ගිහිල්ලා බැලුවට වරදක් නැහැ. අනිවාර්යයෙන්ම subscribe කරලා support එකක් දීලා යන්න. ඒකත් subscribers ලා ලක්ෂයට ආසන්නයේ තියෙන channel එකක්. එයාටත් තව subscribers ලා 35000ක් වගේ තමයි ගන්න තියෙන්නේ ලක්ෂය කියන milestone එක achieve කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ගිහලා subscribe කරලා ඉන්න. ඒ වගේම ඔයා ගෑන් ළමෙක් නම් ඔයාට ගෙදර ඉඳන් business එකක් කරන්න කැමති නම් එහෙම නැත්නම් ගෙදර ඉන්නකොට ඔයාගේ ඇඳුම් ඔයාටම මහ ගන්න කැමති නම් අනිවාර්යයෙන්ම ගිහලා බලන්න වටින channel එකක් තමයි Nimas Creations කියලා කියන්නේ. ඉතින් මම තුන්වෙනි channel එක විදිහට තෝරගත්තේ ජයතු ප්‍රභාෂ් කියන YouTube channel එක. ඉතින් මේ ජයතු ප්‍රභාෂ් කියන channel එකෙත් link එක පල්ලෙහා description එකේ තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහලා subscribe කරලා ඉන්න. ඉතින් ඒ upcoming YouTuber කෙනෙක් මේ විදිහට subscribers ලා 10000ක් විතර තමයි achieve කරලා තියෙන්නේ. ඉතින් 10000ට වඩා චුට්ටක් වැඩි මේ වෙද්දි. ඉතින් 10000ක් විතර තිබ්බට එයාගේ content quality එක ලංකාවේ ඉන්න superior grade එකේ ඉන්න YouTuber කෙනෙක්ගේ ගානටම තියෙනවා සෑහෙන production quality එකෙන් වැඩි. හොඳ වීඩියෝ අවුට්පුට් එකක් සහ හොඳ කන්ටෙන්ට්ස් එයාගේ channel එකේ බලා ගන්න පුළුවන්. ඉතින් mobile phone එකක් අලුතෙන්ම ආපු ගමන් review එකක් බලා ගන්න ඕන නම් අපි සාමාන්‍යයෙන් mobile phone එකක් ගන්න කලින් reviews බලනවානේ 3-4 දෙනෙක්ගේ. ඉතින් අන්න ඒ විදිහට 3-4 දෙනෙක්ගේ reviews බලන list එකට දාගන්න හොඳ channel එකක් තමයි ජයතු ප්‍රභාෂ් කියලා කියන්නේ. ඉතින් මම හතරවෙනි YouTube channel එක විදිහට තෝරගත්තේ දිල්ෂාන් TG කියන YouTube channel එක. ඉතින් ඔයා තාමත් දිල්ෂාන් TG subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පළල description එකේ link එක තියෙනවා. ගිහලා දිල්ෂාන් TG YouTube channel එක subscribe කරලා ඉන්න. ඉතින් මේ
දිල්ෂාන් TG YouTube channel එක subscribe කළොත් ඔයාලට බලා ගන්න පුළුවන් mobile phone වලින් කරන්න පුළුවන් අලුත් වැඩ. ඊට පස්සේ technology ගැන ඔයාලට බලන්න ඕනේ දේවල්. ඒ වගේම reviews වගේ ගොඩක් categories වල videos බලා ගන්න පුළුවන්. ඉතින් ඒ channel එකේ තියෙන videos වලින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් අලුත් දේවල්. උදාහරණයක් විදිහට මම මේ ළඟදී video එකක් බලුවා. ගොඩක් වෙලාවට අපේ ගෙදරට current එක ගියාම මම කරන්නේ router එක off වෙලා ඉතින් mobile data on කරගෙන ගොඩක් අමාරුවෙන් internet යන එක. හැබැයි දිල්ෂාන් TG එකේ එයා දාලා තිබ්බා දරාසගෙන් චූටි කේබල් එකක් ගෙනල්ලා මේවා අපි හිතන්නේ නැති බොහොම චූටි දේවල්. චූටි කේබල් එකක් ගෙනල්ලා අපි කොහොමද router එක power up කරගන්නේ current එක නැති වෙලාවට වගේ. ඉතින් ගොඩක් වෙලාවට ගොඩක් tricks දැනගන්න වටින channel එකක් තමයි දිල්ෂාන් TG කියලා කියන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න. ඉතින් මගේ මේ වීඩියෝ එකේ අන්තිම channel එක එහෙම නැත්නම් පස්වෙනි channel එක විදිහට මම තෝරගත්තේ ටිකක් වෙනස් විදිහේ channel එකක්. channel එකේ නම තමයි The Talk Show. ඉතින් මේ channel එක ටිකක් වෙනස් විදිහේ channel එකක් කියලා ඔයගොල්ලන්ට හිතේ. ඉතින් මේක අර education පැත්තට නෙමෙයි ගොඩක් බර සමාජයේ අපි ඉන්නකොට අපිට එක එක ප්‍රශ්න එනවා. ඒ වගේම අපි හිතන්නේ නැති කරදර එනවා. ඒ වගේම අපිට අනිත් මිනිස්සු හිතන විදිය ගැන අපි හිතන දේවල් එහෙම නැත්නම් අපි සමාජයේ තියෙන සමහර limitation හින්දා අපිට මානසික පීඩාවල් වෙනවා වගේ ගොඩක් දේවල් අපිට තියෙන ප්‍රශ්න තියෙනවනේ අපි කාටවත් කියන්න බැරි. අපි කියන්න ලැජ්ජ වෙන. එහෙම නැත්නම් අපි හිතේ තද කරන් ඉන්න වගේ දේවල්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ගැන විවෘතව කතා කරන channel එකක් තමයි The Talk Show කියලා. කියන්නේ ඉතින් මගේ subscribe list එකේ උඩින්ම තියෙන channel එකක්. මම ගොඩක් වෙලාවට මේගොල්ලෝ නිතර frequently එකකින් වීඩියෝ දාන්නේ. මාසෙකට සැරයක් වගේ තමයි videos upload වෙන්නේ. ඉතින් මේ හැම වීඩියෝ එකම ගොඩක් වෙලාවට අපිට ගොඩක් වෙලාවට තියෙනවා කියලා දෙන ප්‍රශ්නයක් තිබිච්ච අය ඇවිල්ලා openly කතා කරනවා. මට මෙන්න මේ වගේ දෙයක් වුණා. මම ඒක විසඳගත්තේ මෙහෙමයි. මට තිබිච්ච දේවල් මෙන්න මෙහෙමයි කියලා. ඒ ප්‍රශ්න වලට අදාළව ඒගොල්ලෝ විසඳුම් ගත්තේ කොහොමද කියලා කතා කරනවා. ඉතින් එතකොට අපිට මේ වගේ දෙයක් තියෙනවා නම් අපිට ඒක බලලා ආදර්ශයක් ගන්න පුළුවන් පළවෙනි කාරණාව. ඊට පස්සේ සමහර වෙලාවට ඔයා කාටවත් කියන්නේ නැති ප්‍රශ්නයක් හිතේ තද කරගෙන ඉන්නවනම් ඔයාට පුළුවන් මේ The Talk Show channel එක contact කරගන්න. ඉතින් ඒගොල්ලන්ට email එකක් දැම්මම ඒගොල්ලෝ ඒකට අදාළ උපදේශන සේවාවන් වලට එහෙම නැත්නම් ඒවට අදාළ වෙනත් දේවල් වලට ඔයාව යොමු කරන්න ඔයාගේ අනන්‍යතාවය හෙලි කරන්න නැතෝ ඒ වගේ දේවල් වලට කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි මේගොල්ලන්ගේ blog එකකුත් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා කාටවත් කියන්න කැමති නැත්නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා anonymous විදියට ගිහිල්ලා ඔයාගේ ප්‍රශ්නේ කතන්දරයක් විදියට ලියන්නත් මේ blog එකේ. ඉතින් ඒකෙන් ඔයාගේ හිතට සහනයක් ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඒගොල්ලන්ගේ උපදේශන සේවාවන් හරහා ඔයාගේ ප්‍රශ්නෙට උදව් කරගන්නත් මේ channel එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ channel එකෙන් අධ්‍යාපනයට නෙමෙයි අපේ හිතට සහ ලංකාවේ ඉන්න මිනිස්සුන්ට ගොඩක් ලොකු සේවයක් වෙනවා කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි වලින් contents තියෙනවා. ඒ වගේම හැම එකටම අදාළව සිංහලෙන් සහ තමිල් වලින් ගොඩක් වෙලාවට subtitles තියෙනවා. ඉතින් ඒකින්ද ඔයා මොන භාෂාව දැනගෙන හිටියත් ඔයාට මේ channel එක ගොඩක් වැදගත් වෙයි. පල්ලෙහා link එක තියෙනවා. අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කළේ මගේ subscribe list එකේ මම බලන මගේ favorite YouTube channels පහක් ගැන. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් subscribe කරලා යන්න. ඉස්සරහට මේ වගේ videos බලන්න. ඒ වගේම පල්ලෙහා link පහක් තියෙනවා අදාළ YouTube channel පහට. අනිවාර්යයෙන් මේවට ගිහලා subscribe කරන්න. මේ YouTube channel උත් ඒගොල්ලන්ටත් උදව් කරන්න. මේ comment එකේ උඩට එන්න. ඒ වගේම ලොකු සේවයක් කරන YouTube channel වලින්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.